ආයුබෝවන් ගයිස්, මම මිස්ටර් ජනිත්. ඉතින් අද සෙනසුරාදා දවසක්. මම මගේ යාළුවොත් එක්ක අද යන්න කතා කරගත්තේ මැදවච්චියට. ඉතින් මැදවච්චියේ තියෙනවා ඉසිම්බැස්සගල කියලා ගලක් මං දන්න විදියට. ඒකේ වෙහෙරක් තියෙනවා කියලා තමයි කිව්වේ. ඉතින් අපේ කට්ටියත් එක්ක යන්. එහෙනම් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you සර්පයෝ නෑ බං. පට්ට බං. හරි, දැන් අපි ඉන්නේ ඉසිම්බස්සගල රුවන්ගිරි රජමහා විහාරයේ. ඒ කියන්නේ විහාරේ තියෙන්නේ මේ ගල උඩ, පර්වතය උඩ. දැන් අපි පල්ලෙහාට ඇවිල්ලා මායි නුවණුයි මේ අපේ තව දෙන්නෙක් මිසිං. ඉතින් ඒ දෙන්න එනකන් ඉන්නවා. මේ ගල් පර්වතේ පල්ලෙහා තියෙනවා මේ මෙන්න මේ විදිහට පොඩි කැලෑවක්. මේ ඉසිම්බැස්සගල වැවක් තියෙනවා. එතකොට ඉතින් ඒ වැවේ නාලා අපි හවස් වරුවේ වෙන්න ඉසිම්බැස්සගලට නගින්නම් කියලා තමයි බැලුවේ. මොකද මේ පට්ට රස්නේ. ඒ ගල් රත් වෙලා ඇත්තේ. ඒ නිසා අපි සෙට් එකත් එක්ක යනවා වැවේ පොඩ්ඩක් නාගෙන, චිල් එකක් දාලා එන්න. I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. I'm gonna learn the consequence of being incompetent. Mental health is confidence, dreams and some honestness. I'm not here to save the day, that's for you to take away. I could play a million mind games, but instead I say something not illogical, something that is topical. Rub it on and watch it go, make yourself unstoppable. Dreams are irresponsible, but they're always possible. If you just believe, you could be so remarkable. Thoughts in my head, a collage and they spread. I'll be great one day, going off of my meds. No, I'm not giving up, no, I'm not giving in. I will make it to the top, taking off in the wind. I got to make it, I'm saving every day to taste it. I'm patient, but my mind, it can hardly take it. I'm chasing a dream that I've had for several ages. A vacant modern kingdom for the taking. Now that I've been put through hell. ඉතින් ගයිස් මේ අපි සෑහෙන වෙලාවක් ඉසිම්බැස්සගල වැවේ නෑවා. ඉතින් අපි එහෙම එන්ජොයි කරලා එන්න හදනකොට කුරුණෑගල කවිදුගේ බයික් එක කැඩුනා. ඊට පස්සේ ඒකත් හදාගෙන ඉසිම්බැස්සගල නගින්න පටන් ගන්නකොට 5:45ට විතර ඇති වෙලාව. ඉතින් මේ ලස්සනට සන්සෙට් එක එහෙම බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. මාරම ලස්සනයි ඈ. මේ ඔය මම පෙන්නුවට වඩා සෑහෙන ගති. ඔන්න ගයිස්, ඉතින් අපේ කට්ටිය ඉසිම්බැස්සගල නැග්ගේ. මල් එහෙම අරගෙන බැතිස් ඉතින් නැග්ගා. හරිම ලස්සන ඇත්තටම. ඒ කියන්නේ අර ඉර බැහැගෙන යන වෙලාවට තමයි සුපිරි. හවස් වල දවල්ට නම් ඉතින් රස්නේ ඇති. මාරම ගති. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් වීඩියෝස් දාන්න දෙන්න මේක මේ කලින් ගත්ත වීඩියෝ එකක්. ඉතින් අර මට පුළුවන් විදියට එකතු කරලා වීඩියෝ ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. බයි.